නම් බලමු කොහොමද ඒක කරන්න කියලා. දැන් මුලින්ම යනවා සීන් එකක් හදාගන්න ඕනේ. අපි දැන් මේ තියෙන රූට් සීන් එක නම් අපි කලින් වීඩියෝ එකේ හදාගත්තා. අපි දැන් හදාගන්නවා ප්ලේ සීන් එක. ඔයාලට පුළුවන් මෙතන ප්ලස් අයිකන් ක්ලික් කරලා ප්ලේ සීන් එක හදාගන්න. අපි ඊට පස්සේ මෙතනින් දෙනවා character body 2D කියලා. මෙතන ඔයාලට පුළුවන් මෙතන උඩ character body 2D කියලා ටයිප් කරගෙන එන්න. උඹලගේ මෙතන මුකුත් නැහැ. ඊට පස්සේ මෙතන character body කියන එක සිලෙක්ට් කරලා උඹලට create දෙන්න පුළුවන්. ඊට පස්සේ ඒක දැන් නෝඩ් එක ඇඩ් වුණා රූට් නෝඩ් එක හැටියට. දැන් ඔයාලට පේනවා මෙතන පොඩි වෝනින් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් කියන්නේ අපිට කලිෂන් එකක් නැහැ කියලා. මතක තියාගන්න මේක ෆිසික්ස් ඔබ්ජෙක්ට් එකක්. ඒ කියන්නේ මේක මූව් වෙද්දී ෆිසික්ස් එක බලපානවා. ෆිසික්ස් එක තියෙන හැම දෙයකම කලිෂන් එකක් ඇඩ් කරන්න ඕනේ. එහෙනම් අපි දැන් ඇඩ් කරගන්නවා කලිෂන් එක. කලිෂන් ෂේප් 2D එකක් තමයි අපි ඇඩ් කරන්නේ. ඔයාලට පුළුවන් උඩ මෙතන COLL විතරක් ගන්න. එතකොට එනවා මෙතන කලිෂන් 2D කියන එක. ඊට පස්සේ දැන් අපි ඒක ඇඩ් කරගත්තා. දැන් එකකිනුත් බෝනින් එකක් ඇවිල්ලා තිනවා. දැන් හදන්නේ කොහොමද අපි දැන් ඇඩ් කරගන්නවා මෙෂ් එක ෂේප් එක. හරි දැන් ඒක නැති වුණා. ෂේප් එක ඇඩ් කරලා ඉවර වෙලා දැන් අපිට ඇඩ් කර මේක බලා ගන්න මොකක් හරි එකක් ඇඩ් කරන්න. ඒ කියන්නේ මම ඇඩ් කරනවා මෙෂ් ඉන්ස්ටන්ට් 2D එක. අපිට මෙෂ් කියලා උඩ ටයිප් කරලා එකම මෙෂ් ඉන්ස්ටන්ට් 2D එක තමයි සෙට් වෙන්නේ. ඒක ක්‍රියේට් කරගන්න. ක්‍රියේට් කරගෙන අපි ඒකට දෙනවා මෙෂ් එකක්. ඔයා ඒකේ ප්‍රොපර්ටි ටැබ් එකට ඇවිල්ලා ඉන්ස්පෙක්ටර් එකට ඇවිල්ලා ඔයා මෙතනින් මෙෂ් කියන එකට ක්ලික් කරලා මේ නිව් ක්වඩ් මෙෂ් එක තෝරගන්න. ඊට පස්සේ අපි මේක ස්කේල් කරගන්න ඕනේ. ඔයාලට පුළුවන් මේ එකක් ක්ලික් කරලා ඕල්ට් එක ඔබාගෙන ඒක ඇදලා ගන්න. එතකොට ඒක දෙපැත්තටම සමානව මූව් වෙනවා. හරිද? හරි. දැන් අපි මේකට වෙන පාටක් දෙමු. ඔයාලට පුළුවන් මේකේ canvas item වල visibility එකට එන්න. ඊළඟ මෙතන modulate කියන එක තැන ක්ලික් කරලා ඔයා කැමති පාටක් දෙන්න පුළුවන්. මම කැමති රතු පාටක් වගේ දෙනවා මම. හරි. හරි. දැන් අපි බලමු කොහොමද ප්ලේව මූව් කරන්නේ. ප්ලේව මූව් කරන්න අපි යනවා project settings වල බලමු. ඔයාලට පුළුවන් මෙතනට ඇවිල්ලා left කියලා ටයිප් කරගන්න. මෙන්න මේක ක්ලික් කරලා ප්ලස් අයිකන් එක ක්ලික් කරලා ඔයා left අයිකන් එකට දාන්නේ arrow එක නම් ඔයා left arrow එක ක්ලික් කරනවා. එහෙම නැත්නම් ඔයා ඒක නම් දාන්නේ ඔයා ඒක ක්ලික් කරනවා. ඔයාට ඒ වගේ අනිත් ඒවා ටිකත් ඇඩ් කරන්න තියෙනවා. right up down. සමන් තව එකක් ඇඩ් කරනවා quit කියලා ඒක අපිට ගේම් එක ක්ලෝස් කරන්න ලේසියට. හරි දැන් මම ඔක්කොම ඇඩ් කරගෙන ඉවරයි. මම quit එකට escape එක දීලා අනිත් ඒවා වලටත් ඇඩ් කරගෙන ඉවරයි. හරි දැන් අපි අයින් වෙනවා මේක. ක්ලෝස් කරලා අපි දැන් කරන්න ඕනේ මේ සීන් එක සේව් කරන් ඉන්න ඕනේ මුලින්. control S ඔබන්න. ඊට පස්සේ ඔයා මෙතන නම දෙන්න ඕනේ. මම දෙනවා player කියලා නම. මේක සේව් කරගන්නවා. ඊට පස්සේ මම මේකේ අපේ character body 2D එක player කියලා rename කරගන්නවා. player කියලා rename කරගෙන මම මෙතන ඒක select වෙලා තියෙද්දි මම මේක click කරලා script එක add කරගන්නවා. උංගොල්ලෝ බලන්න උංගොල්ලන්ගේ script එකේ මොන හරි movement code එකක් තියෙනවා නම් ඔයා ඒ ඔක්කොම අයින් කරගන්න මෙහෙම select කරලා ඔක්කොම අයින් කරගන්න මෙන්න මේක විතරක් තියෙද්දි අනිත් ඒවා අයින් කරගන්න. නැත්නම් මේක ඔයා type කරගන්න extend character body 2D කියලා. දැන් අපිට මුලින්ම බලා ගන්න ඕනේ මේකේ අපිට වැදගත් වෙන function තුනක් තියෙනවා. අපි ඒක බලා ගන්නවා. මුලින්ම අපි ගන්නවා function එක තමයි ready function එක. මේක ගන්න තියා ඉන්නවනම් මම ඒක ගැන කියන්නම්. උඹලන්ට බලා ගන්න පුළුවන් මම දැන් අපිට ඕන function තුනම add කරගෙන ඉවරයි. මේ function තුනෙන් ready function. ready function එක කියන්නේ අපේ දැන් script එකේ තියෙන node එක tree එක ඇතුළට ඒ කියන්නේ tree එක ඇතුළට ආව ගමන. එහෙම නැත්නම් අපි play එබ්බුවේ ගමන් මේක තමයි call වෙන්නේ. මේක default function එකක්. මේ තුනම default function පොඩු මේකට මෙන්න. ඔයාලට මේක උදාහරණයක් දුන්නොත් දෙනවා print කියලා start කියලා මම දෙනවා. දීලා දැන් play කරනවා.
කරන්ට් සීන් ගිහලා ප්ලේ කරනවා. හරි දැන් ප්ලේ වුණා. දැන් ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් ස්ටාර්ට් කියලා ඔයගොල්ලන්ට පෙන්වනවා. මේක හරියටම ගේම් එක වින්ඩෝ එක ඕපන් වෙද්දි ඒ කියන්නේ ගේම් එක ප්ලේ දුන්න ගමන් මේක ස්ටාර්ට් වුණා. ඊට පස්සේ අපිට තියෙන්නේ process function. process function එක කියන්නේ මේක හැම තත්පරයකදීම කෝල් වෙනවා. උදාහරණයක් දුන්නා මේකට දෙනවා අර විදිහටම මෙතන දෙනවා කෝල් කියලා. මම මේක ස්ටාර්ට් කරනවා. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක කෝල් කියලා මේක අයින් කරොත් ඔයාලට පේන්නේ නැති මෙතන දිගටම නතර වෙන්නේ දිගටම යනවා. ඒ කියන්නේ මේ ෆන්ක්ෂන් එක හැම තත්පරයකදීම කෝල් වෙනවා. හැබැයි කිසිම නිශ්චිත පරතරයක් නෑ මේකේ කෝල් වෙන. දැන් කෝල් වුණාට පස්සේ ඊළඟ ආයි කෝල් වෙන එකත් එක්ක මේක කිසිම එක ස්පීඩ් එකක් නෑ. මේක එක වෙලාවකට එක්කලන්ට ඕන විදියට හැම තත්පරයකදීම පුළුවන් තරම් කෝල් කරනවා මේක. මේ ෆිසික්ස් ප්‍රොසෙස් ෆන්ක්ෂන් එක ඒක අතින් බලද්දී ටිකක් වෙනස්. හැබැයි ඒකෙනුත් කරන්නේ ඔය දෙන්න තමයි. මේකත් අපිට බලා ගන්න පුළුවන් කියලා දීලා කෝල් කියලා දුන්නත් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට මේකෙත් කෝල් වෙනවා. මේකෙත් කෝල් වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේකෙත් එක දිගටම කෝල් වෙනවා නතර වෙන්නේ නැහැ. එහෙනම් අරකයි මේකයි දෙකම එකක්ද? එහෙම නැහැ. මේකෙදි ෆ්‍රේම් එකපාරක් කෝල් වුණාට පස්සේ ඊළඟ කෝල් වෙන එකත් එක්ක අතර එකම දුරක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ඩෙල්ටා මේකෙත් ඩෙල්ටා කියලා දෙකක් තියෙනවා. මේ තියෙන්නේ එක ෆ්‍රේම් එකක් කෝල් වුණාට පස්සේ ඊළඟ ආයි ෆ්‍රේම් එක කෝල් වෙන්න යන වෙලාව. හරි. දැන් ඒ කියන්නේ මේ ඩෙල්ටා එකකින් කරන්නේ අපි මේ process function එකේ නම් අපිට වැඩක් නැහැ ඒක print කරලා මොකෝ ඒක කිසිම අර නිශ්චිත වෙලාවක් නැහැ එක වෙලාවල් වෙන්න. අපේ කම්පියුටරේට දරා ගන්න පුළුවන් තරම් තමයි ඒක print කරන්නේ. බලා ගන්න ඕනේ එකම වෙලාවක් තමයි මේ ඔක්කොගෙම දෙන්නේ. අපි හැමෝම දැන් එහෙනම් ගේම් එක අපිට දැන් මුලින්ම ඕනේ කොහොමද මෙයාව මූව් කරන්නේ. අපි මූව් කරන ඔක්කොම පටන් ගන්න කලින් අපි ඇඩ් කරගන්න ඕනේ කැමරා. ඔව් අපේ දැන් පේන්නේ මේ මුගේ මේ කෑල්ල විතර. මේ තමයි විව්පෝට් එකේ පේන කොටස. දැන් ඒක වෙන්නකොට අපි ඇඩ් කරගන්නවා මෙතනට කැමරා. ඇඩ් කරන්න කන්ට්‍රෝල් A හරි මේ ප්ලස් අයිකන් එක ක්ලික් කරලා ඔතනට ගිහිල්ලා කැමරා කියලා ටයිප් කරගන්න. එතකොට එනවා කැමරා 2D. ඒක ක්‍රියේට් කරගන්න. මේක ක්‍රියේට් කරගත්තට පස්සේ ඔයාලට බලන්න පුළුවන් උගල දැන් ප්ලේ දුන්නා. දැන් එක අපි ප්ලේව මැද්ද පෙන්වනවා. මේක අපි ප්ලේයර් දැන් මේ කැමරාව තියෙන අපේ ප්ලේයර්ගේ චයිල්ඩ් එකක් හැටියට ඉඳන් අපි ප්ලේයර්ව මූව් කරන හැමතැනම මේ කැමරාව ෆලෝ කරනවා. ඒ කියන්නේ අපි ප්ලේයර්ව රොටේට් කරත් කැමරාවත් රොටේට් වෙනවා. මේ බය වෙන්න දෙයක් නැහැ අපිට. ප්ලේයර් තමයි ස්ක්‍රිප්ට් එක මූව් කරන්න තියෙන්නේ. ඒක කරන්නේ කොහොමද? අපි මුලින්ම ප්ලේයර් මූව් කරන හැටි බලමු. මම මේක අයින් කරගන්න. මේ කරගෙන මම හදනවා process function එකක් හදනවා. අපි මුලින්ම කරන්න ඕනේ direction එක හදා ගන්නවා variable එක. මේ variable එකක් කියන්නේ නිකන් object එකක් වගේ දෙයක් අපි code එක ඇතුළේ හදාගන්න. ඒකට assign කරගන්න පුළුවන් අපිට කැමති දෙයක් assign කරන්න මෙතන අපි දෙනවා නම. variable එකේ නම තමයි dir කියන්නේ. අපි ඒකට assign කරනවා දැන් capital I එකක් තියෙන්නේ. vector. හරි. දැන් vector එකක් ගන්නවා. තීපු left එක මුලින්ම ක්ලික් කරගන්නවා මෙතනින්. ඊපස්සේ කමාවක් දාලා අපි දෙනවා මෙතන right එක. ඊපස්සේ කමාවක් දාලා අපිට type කරගන්න පුළුවන් මේ brackets ඇතුලේ up එක. ඊපස්සේ කමාවක් දාලා අපි type කරගන්නවා මේ brackets ඇතුලේ down එක. හරි. ඊට පස්සේ dot normalize කියන එක අපි type කරගන්නවා.
අපි දැන් මේකට දෙන්න ඕනේ ස්පීඩ්. රේට් ස්පීඩ් එකක් දෙන්න අපි හදා ගන්නවා variable එකක් ස්පීඩ්. මේ අපිට දැන් මේ variable එකක් හදාගත්තේ එක එක දේවල් කරන්න පුළුවන්. අපිට පුළුවන් මේක inspect එකේ මෙහෙම පේන්න හදන්න. ඒ කියන්නේ අපිට එතකොට play කරනදී ඒකේ මේවා වෙනස් කරගන්න පුළුවන්. එහෙම දැම්මම පුළුවන් මම ඒ වුණාට ඒ වල දැම්ම යන්නේ නැහැ. මම මෙතනට දෙනවා ස්පීඩ් එක හැටියට IC එකක් වගේ දෙමුකෝ. .0 කියලා මම දාගත්තා. එහෙම වුණේම නැහැ. ඊට පස්සේ අපි දැන් කරන්නේ මේක move කරනවා. ඒකට move කරන්න අපිට ඕනේ මෙන්න මේ velocity කියන මේක ගන්න පුළුවන් ෆන්ක්ෂන් එකක් නැත්නම් ඔය වගේ මොකක් හරි ගන්න පුළුවන්. මේ velocity කියන එක තියෙන්නේ physics object වලට විතරයි. මේ velocity එකෙන් කරන්නේ අපි දෙයක් move කරාම මේක එක තැනක ඉඳන් තව තැනකට teleport වෙන්න නැතුව කිසියම් speed එකකට නිකන් කාර් එකක් move වෙනවා වගේ එහෙම අපිට හදලා දෙන එක තමයි මේකෙන් කරන්නේ. අපි එතකොට මේකට දෙන්න ඕනේ direction එක. මේක D කියනවා. ඊට අපි මේක වැඩි කරනවා speed වලට. හරිද? ඒ වුණාට අපි දැන් මේක කරා කියලා මේක move වෙන්නේ නැහැ. මේක දැන් අපේ player script එකේ මේක තිබ්බට මේක දන්නේ අපි දැන් මෙතනින් කරන්නේ move කරන එක. අපි ඒකට දෙන්න ඕනේ function එකක්. මේ character body එකට මෙන්න function එකක් අපි දෙන්න ඕනේ. ඒකට කියන්නේ move and select. මම ඒක දෙනවා. දීලා ඉවර වෙලා මම මෙතනින් play කරනවා. ඒක auto save වෙනවා අපි බලන්න දෙයක් නැහැ. දැන් ඔයා AD WSD click කරලා බලන්න මේක move වෙනවද කියලා. තාම move වෙන්නේ නැහැ. ඇත්තටම මේක move වෙනවා. අපිට ඒක පේන්නේ. අපි දැන් කොහොමද ඒක බලන්නේ? අපි කිව්වා පෙන්නේ. මේක දෙන්න. දැන් අපි දැන් මේ position එක click කරාම අපේ script එකේ තියෙන මෙයාගේ position එක තමයි එතන print. දැන් අපිට පුළුවන් මේක play දෙන්න. අපි පොඩ්ඩක් මේක මිට කරගෙන දැන් බලන්න පුළුවන් මෙතන 00 ගාලා තමයි අපිට වෙන්නේ. දැන් අපි දැන් WSD click කරද්දී ඒ වෙනස් වෙනවා. එනම් අපි play move වෙනවා අපිට පේන්නේ මොකුත් වටේ මොකුත් නැති හින්දා අපිට පේන්නේ නැහැ. කැමරාවත් මුට සෙට් වෙලා ඉන්නේ. අපි දැන් මෙයාව ඇඩ් කරගමු මේ ගේම් කියන සීන් එකට. අපිට පුළුවන් මෙතන උඩ ගේම් කියන සීන් එක ක්ලික් කරලා යට තියෙන මේ ප්ලේයර් සීන් එක මෙහෙම drag and drop කරනවා. drag and drop කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙයා මෙතන ඉන්නවා. මම දැන් මේ hood එකේ ඇඩ් කරගන්නවා node 2D මම මේකට දෙනවා නම level කියලා. level කියලා දීලා මම මේක ඇඩ් කරගන්නවා. දැනට මම machine instant එකක් ඇඩ් කරගන්න මෙතන අපිට බලා ගන්න move වෙන. මම මෙතන දෙනවා coordinate කියලා මේක අපි size එකට ටිකක් lock කරගන්නවා. මම මේක ඊට පස්සේ control D ඔබලා මම මේක duplicate කරගන්නවා move වලට rotate කරගන්නවා. අපි මෙතනින් play දෙද්දී play වෙන්නේ මේ scene එක විතරයි. අපිට දැන් play කරන්න ඕනේ මේ game කියන scene එක තමයි හම්බෙලා. මේක හදා ගන්න ඕනේ මෙතන project වල general වල run කියන තැනට යන්න. ඉල්ලා අපි මේක click කරලා මේ game scene එක දෙන්න. අපි මේක click කරලා ගෙලින්ම game scene එක දැන් මෙතනින් play කරාම game scene එක තමයි play වෙන්නේ. හරි. දැන් ඔයාලට බලන්න පුළුවන් අපේ character move වෙනවා. හරි. දැන් අපි ඉස්සෙල්ලා කිව්වා. එනකොට අපි එක කලින් දෙන්නේ නැහැ. මොකෝ මේ machine stand ඇතුලේ කලින් වෙන්න මේ කිසිම collision shape එකක් නැති. අපිට ඒව ඇතුලේ දාන්නත් බැහැ collision shape. අපිට collision shape දාන්න පුළුවන් script එකට තුරු විතරයි. එහෙනම් අපි ඉතිරි ටික ඊළඟ වීඩියෝ එකෙන් බලමු.